ඉංග්‍රීසි වල ගොඩාක් ජනප්‍රිය ෆ්‍රේස් එකක් තමයි I love you කියලා කියන්නේ. ආදරය ප්‍රකාශ කරන්න තමයි කවුරු හරි I love you කියන පදය පාවිච්චි කරන්නේ. ඉතින් ආදරය ප්‍රකාශ කරන්න I love you විතරයිද තියෙන්නේ? නැහැ. මේ වීඩියෝ එකෙන් මම සාකච්ඡා කරනවා ඔයාට ආදරය කියලා කියන්න පුළුවන් වෙනත් වාක්‍ය 50කට අධික ප්‍රමාණයක්. ඉතින් අද ඉඳන් I love you කියන්නේ නැතුව මේ මං උගන්නන වාක්‍ය 50න් හොඳම වාක්‍ය තෝරගෙන ඔයා ආදරය ප්‍රකාශ කරන්න. I value you. මං ඔයාව අගය කරනවා. I want you. මට ඔයාව අවශ්‍යයි. I want you. You are my sunshine. sunshine කියලා කියන්නේ සූර්යාලෝකයට හිරු එළියට. ඔයා මගේ හිරු එළිය වගේ. You are my sunshine. You are perfect. perfect කියලා කියන්නේ පරිපූර්ණයි, ඉතා සම්පූර්ණයි කියන එක. ඔයා ගොඩාක් පරිපූර්ණයි. You are perfect. I adore you so much. adore කියලා කියන්නේ මහත් ගෞරව කටයුතු දක්වනවා කියන එක. අපි නමස්කාර කරනවාට adore කියලා කියනවා. I adore you so much. මම ඔයාට ගොඩාක් ගරු කරනවා. I dream of you. මම ඔයාව ප්‍රාර්ථනා කරනවා. මගේ හීනේ ඉන්නේ ඔයයි. I'm in love with you. මං ඔයත් එක්ක ආදරෙන් බැඳිලා ඉන්න කියන එක තමයි I'm in love with you කියන්නේ. I'm mad about you. mad කියලා කියන්නේ උමතු වෙලා පිස්සු වෙලා කියන එක. ගොඩාක් හිතන එකට තමයි මෙතන උමතු වෙලා කියලා කියන්නේ. I'm in mad about you කියලා කියන්නේ මං ඔබ ගැන උමතුවෙන් ඉන්නේ. My love is unconditional. unconditional කියලා කියන්නේ කොන්දේසි විරහිත කියන එක. මගේ ආදරය කොන්දේසි විරහිත ආදරයක්. You are the reason I'm alive. ඔබ තමයි එකම හේතුව මම ජීවත් වෙන්නට. You are priceless. priceless කියලා කියන්නේ ඉතා අනර්ගයි, මිල කරල නොහැකි කියන එක. You are priceless. I'm addicted to you. addicted කියලා කියන්නේ ඇබ්බැහි වෙලා ඉන්නවා කියන එක. මං ඔයාට ඇබ්බැහි වෙලා ඉන්නේ. You are precious. precious කියලා කියන්නේ ඉතාමත් අනර්ග මාහැඟි මිල කරන්න බැහැ කියන එක. You are precious. I am crazy about you. මං ඔයා ගැන පිස්සුවෙන් වගේ ඉන්නේ. I'm crazy about you. I'm thankful for you. මං ඔබට ස්තුතිවන්ත වෙනවා. I'm thankful for you. You are my treasure. treasure කියලා කියන්නේ ඉතා වටිනා වස්තුවට අපි නිදාණයට treasure කියලා කියනවා. ඔයා මගේ නිදාණයක් වගේ ඉතාමත් වටින දෙයක් ඔබ. You are my world. ඔබයි මගේ ලෝකය. I live for our love. මම ජීවත් වෙන්නේ අපේ ආදරය වෙනුවෙන්. You are the best. ඔබයි හොඳම කෙනා. You are my angel. angel කියලා කියන්නේ දේවතාවිය නැත්නම් දෙව්දුවට. ඔබ මගේ දෙව්දුවයි. You are my angel. You are my one and only. මං කැමති නැත්තම් මට තියෙන එකම දේ ඔබ තමයි. You are the light of my life. ඔබ තමයි මගේ ජීවිතේ ආලෝකය. I can't live without you. මට බැහැ ඔබ නැතිව ජීවත් වෙන්නට. I'm devoted to you. devoted කියලා කියන්නේ භක්තිමත් වෙනවා කියන එක. මම ඔබට භක්තිමත් වෙනවා. I'm devoted to you. I think you are the one. මම හිතනවා ඔයා තමයි හොඳම කෙනා. ඔයා තමයි ආදරය කරන්න ඕන කෙනා කියලා. I want a lifetime with you. මට ඔයත් එක්ක ජීවිත කාලෙම ජීවත් වෙන්න ඕනේ. I need you by my side. my side කියලා කියන්නේ මාත් එක්ක ජීවත් වෙනවා කියන එක. මට ඕනේ ඔයා මාත් එක්ක ජීවත් වෙනවා දකින්න. I'm lost without you. lost කියලා කියන්නේ අතරමං වෙනවා කියන එක. මෙතෙන්දී අතරමං වෙනවා කියලා කියන්නේ ඔයාට යන පැත්තක් හිතාගන්න බැහැ ජීවිතේ. ඔයා නැතුව මට ජීවිතේ මොනවද කරන්න කියලා හිතා ගන්නවත් බෑ. I am nothing without you. ඔබ නැති ජීවිතයක් මට නැහැ. I am nothing without you. I've totally fallen for you. මම සම්පූර්ණයෙන්ම ඔබට ආදරෙන් බැඳිලා ඉන්නේ. My heart calls out for you.
මගේ හදවත අමතන්නේ ඔබයි. ඔබ අවශ්‍යයි කියලා තමයි මගේ හදවත නිතරම මට කියන්නේ. You are captivating. captivating කියලා කියන්නේ මනෝහරයි, සිත් බැඳ ගන්නා සුළුයි කියන එක. ඔබ සිත් බැඳ ගන්නා සුළුයි. You are my everything. ඔයා තමයි මගේ ජීවිතේ හැම දෙයක්ම. You are my strength. ඔබ මගේ ශක්තියයි. You complete me. ඔයා මාව සම්පූර්ණ කරනවා. You fill my heart. ඔබ මගේ හදවත ආදරයෙන් පුරවනවා. You give me wings to fly. ඔබ මට පියාපත් ලබා දෙනවා පියාඹන්නට. මෙතෙන්දි කියන්නේ නිදහසේ ඉන්න ඔබ මට අවස්ථාව ලබා දෙනවා කියලා ඔබේ ආදරය. You inspire me. ඔයා මාව ගොඩාක් දේවල් වලට පොළඹවන සුළුයි. You motivate me. ඔයා මාව අභිප්‍රේරණය කරනවා යමක් කරන්නට. You stole my heart. ඔබ මගේ හදවත සොරාගත්තා. You are all I want. ඔබ තමයි මට අවශ්‍ය සියල්ලම. You are everything to me. ඔබ තමයි මට හැමදේම. You are my happiness. ඔබ තමයි මගේ සතුට වෙන්නේත්. You are my ideal woman. ideal කියලා කියන්නේ පරමාදර්ශී කියන එක. පරමාදර්ශී කියලා කියන්නේ කෙනෙක්ට ළඟා වෙන්න පුළුවන් හොඳම තැනට, ආදර්ශමත් තැනට. ඔයා තමයි ආදර්ශමත් නැත්නම් පරමාදර්ශී කාන්තාව වෙන්නේ මගේ ජීවිතේ. You are my perfect match. මට ඉතාමත්ම හොඳින් ගැලපෙන කෙනත් ඔබමයි. You bring joy to my life. ඔයා මගේ ජීවිතයට සතුට සෞභාග්‍ය අරගෙන එනවා. You set my heart on fire. set my heart on fire කියලා කියන්නේ ඔබ මගේ හදවත දවාලලා තියෙන්නේ ආදරෙන්. I feel something for you. මට යමක් දැනෙනවා ඔබ ගැන. You are a dream come true. ඔබ ලබා ගන්නවා කියන එක සිහිනයක් සැබෑ වුණා වගේ. You are the love of my life. ඔයා මගේ ජීවිතේ ආදරයයි. You are the miracle of my life. මිරකල් කියලා කියන්නේ විස්මය, ප්‍රාතිහාර්ය, එහෙම නැත්නම් මහා පුදුමය කියන එක. ඔයා මගේ ජීවිතයේ ප්‍රාතිහාරයක් වගේ. I think of you as more than a friend. මම හිතන්නේ ඔයා ළඟ යාළුවෙට එහා ගිය දෙයක් තියෙනවා අපි අතර. You make my world a better place. ඔයා මගේ ලෝකය යහපත් තැනක් කරවනවා. You are the one I've always wished for. ඔබ තමයි එකම කෙනා මම හැම වෙලේම ප්‍රාර්ථනා කරපු. I love you from the bottom of my heart. මං ඔයාට ආදරෙයි හදපත්ලෙන්ම. ඔයා මේ වීඩියෝ එක එන්ජොයි කළා නම් පහළ තියෙන like button එක ක්ලික් කරලා මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම ඔයාගේ idea එක පහලින් comment කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඔයා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කළොත් ඔයාට මම upload කරන videos ඔයාගේ phone එකට notification එකක් විදියට ලබා ගන්න පුළුවන්. එහෙනම් මිත්‍රවරුනි, තවත් වීඩියෝ එකකින් හමු යමු. අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.